තවත් ජන ක්‍රීඩා තියෙනවා යම් එපා ඉන්න රැඳී සිටින්න ජන ක්‍රීඩා තියෙනවා කොට්ටපොරගේ සිය තියෙනවා වාසනාමුට්ටිය පිළිමේ තරගේ තියෙනවා අර පැත්තේ මරුදණ්ඩ ක්‍රියාත්මක වෙනවා මේ පැත්තේ බෝතලේට වලලු දැමීමේ තරගේ ක්‍රියාත්මක වෙනවා බැලු පුරන්න තියෙනවා බෝතලේට මම හිතන්නේ වතුර පුරවන්නත් තියෙනවා අපේ නංගිල මල්ලිලාට ගස්ලබු ගෙඩියට ගණන් කිරීම සැඟුණ මුත්තා මේ තරඟ ගොඩක් තියනවාද එන්න මේ පැත්තට හැමදාම නෑ හැමතැනම නෑ අත විතරයි අපි ප්‍රථම වරට සංවිධානය කරන බක්මුණාසන ගෙඩියේ අසිරිය තමයි අද දවස් පුරාවට අපි හෝ තුන කිව්වට පස්සේ එන්න ඕනේ හරි ලෑස්ති නේද 1 2 3 පුඹනවා අපි බලමු ජයග්‍රාහකයා කවුද කියලා අපි ප්‍රථම ස්ථානයේ සහ දෙවන ස්ථානයේ තමයි මේ තරගෙන් තෝරන්නේ පුඹනවා සුදු පාට බැලුම් නිල් පාට බැලුම් මේක බැලුම පිවුරනවා මල්ලි දුවන්න අර පැත්තට දුවන්න සරප් මෙන්න මේ පැත්තට ඇවිල්ලා බලන්න මොකක්ද හැමෝම try කරන බෝතලේ කියලා අපි අනිවාර්යෙන් බලන්න වැටුනොත් අනිවාර්යෙන් බෝතලේ දෙනවා තරග කාර්යයක් තරගේ යනවා බලමු තවත් වලලු 3ක් ඉදිරිය 2ක් ඉදිරියලා තියෙන අයට තවත් 2 වලල්ලක් ඉදිරියලා තියෙනවා අවසාන වලල්ල හොඳම වලල්ල කියලා දාමු බලන්න තවත් තරගකරුවෙක් සූදානම් බෝතලේට වලල්ල දාන්න තවත් වලලු 3ක් ඉදිරියලා තියෙනවා ඔහුට අපි බලමු ඌට ඔලිගේ කරෝ ඉස්සරහට බහු ගන්නේ සමහර පාදවල නෙමෙයි වැටුණා මඩට වැටුණා එහෙම තමයි බලන්නේ වලලු දෙවි තරගයක් යනවා මුට්ටි 4ක් තියෙනවා මුට්ටි 4ටම ආදැකි වෙන්න යන්නේ ඉරුෂගේ අයියලා ඇස්ති පැත්තේ තවර පිටියට ඔබන්ද අල්ලන්නේ නෑ නෑ වෙන්නේ අර කටිය ඉනුක් සමගින් පරුෂ තමයි මේ විදිහට කොට්ටපර පිටියේ ඉන්නේ ආරම්භක සංඥාවත් සමගින් තරගයකියක් වුණා පහර පිට මාර්ගයෙන් පරුෂගෙන් තිබුණා තරුෂයේ නම කියනවද කාණේ හැබැයි තව එක්කෙනෙක් ඕනේ ටීම් එක සම්පූර්ණ වෙන්න තව එක්කෙනෙක් ඕනේ ටීම් එකකට අවස්ථාවක් තියෙනවා මේක වදින්න සේනාධිපති තුන්දෙනෙක් හදාගෙන ඔක ළඟ වැඩි නේද අපෝ යායක තිබ්බට මේ ළඟ වැඩි නේද ඊරෙන් ඔය වැටේ මේක සෙන්ටර් හරි හරි අනේස්ටි තරගය ආරම්භ කරනවා මේකට මේ තරගයේ ඉන්නේ හැමෝටම පැහැදිලි සාගරයියේ කියලා දුන්නා නේද මේ කරගෙන මුලින්ම පළවෙනි එකෙන් දුවන්නේ ටීම් එකේ වට 10ක් කරගෙන ඕනේ පොන්න කොටේ වට 10ක් කරගෙන ඕනේ වට 10ක් කරගෙන ආයේ මේ පැත්තට එන්න ඕනේ ඇදේට යනවා චලන අයිය ඇදේ චලන
ජානයි ඇදේටත් දුවනවා. වැටි වැටි දුවනවා. ජානයි ඇදේටත් දුවනවා. සපෝට් එකක් ඕන අරන් ඉන්නයි. වැඩි නැගිටින්න ඕනේ. දුවපු අයට ආයෙ දුවන්න බෑ. දුවපු අය ආයෙ දුවන්න බෑ. දුවපු අය ආයෙ දුවන්න බෑ. වැඩි දුවනවා. වැඩි